සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද වීඩියෝ එකෙන් කියලා දෙන්නේ WhatsApp ඇවට ක්‍රියේට් කරන්නේ කොහොමද කියලා. අපිව subscribe කරලා bell icon එකට all දාන්න. එතකොට පුළුවන් අපි වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් notification එකක් මගින් දැනගන්න. හරි අපි වීඩියෝ එකට යමු. මුලින්ම WhatsApp අප්ඩේට් කරලා නැත්නම් Play Store ඕපන් කරගන්න. ඊට පස්සේ WhatsApp කියලා සර්ච් කරගන්න. WhatsApp අප්ඩේට් කරලා නැත්නම් මෙතනින් බලා ගන්න පුළුවන්. මෙතන අප්ඩේට් කියලා පෙන්නනවා නම් අප්ඩේට් කරගන්න. හරි ඊළඟට මෙතනින් WhatsApp එක ඕපන් කරගන්න. ඊට පස්සේ මෙතන උඩ තියෙන තිත් තුන ටච් කරගන්න. මෙතනින් setting වලට යන්න. ඊට පස්සේ ඇවට කියලා ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. ඒක ටච් කරගන්න. ඊට පස්සේ මේ විදියට බලා ගන්න පුළුවන්. මෙතනින් create your ඇවට ටච් කරගන්න. ඊළඟට මේ විදියට බලා ගන්න පුළුවන්. මේ ඇවට ඔප්ෂන් එක ගැන සරලව පැහැදිලි කරනවා නම් තමන්ගේ පෙනුමට සමාන කාටුන් ඇවට කෙනෙක් නිර්මාණය කරලා තමන්ගේ DP එකට දාගන්න පුළුවන්. ඊට අමතරව තමන්ගේ පෙනුමට සමාන කාටුන් ඇවට ස්ටිකර් පැක් එකක් හදාගන්නත් පුළුවන්. හරි ඊළඟට මෙතන පහළ තියෙන get started කියන එක ටච් කරගන්න. ඊළඟට මේ විදියට කලර් ටිකක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාගේ ස්කින් එකට අදාළ කලර් එකක් තෝරගන්න. මම මේ කලර් එක තෝරගන්නවා. ඊට පස්සේ next දෙන්න. ඊළඟට මේ විදියට බලා ගන්න පුළුවන්. මෙතනින් ගැලපෙන heir style එකක් තෝරගන්න. මේ විදියට heir style එක select කරගන්න. ඊළඟට hair style එක යටතේ තියෙන මේ option එකට යන්න. මෙතනින් hair එකට ගැලපෙන color එකක් තෝරගන්න. ඊට පස්සේ ඇඳුමක icon එකක් බලා ගන්න පුළුවන්. ඒකට ගියාට පස්සේ මේ විදියට බලා ගන්න පුළුවන්. මෙතනින් ගැලපෙන ඇඳුමක් select කරගන්න. ඊළඟට බොඩි එකක icon එකක් බලා ගන්න පුළුවන්. ඒකට ගියාට පස්සේ මේ විදියට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාට ගැලපෙන එක select කරගන්න. ඊට පස්සේ මෙතන ඇසක icon එකක් තියෙනවා. ඒක ටච් කරලා මේ විදියට ඔයාට ගැලපෙන ඇස්වල shape එක තෝරගන්න. ඒ වගේම මෙතනින් ඇස්වල color එක ඔයාට ගැලපෙන විදියට වෙනස් කරගන්න මේ විදියට. ඊළඟට මේ විදියට එහාට යනකොට නාසයක icon එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් නහයේ ෂේප් එක ඔයාට ගැලපෙන විදියට වෙනස් කරගන්න. ඊළඟට මෙතනින් එහාට යනකොට මූණක icon එකක් බලා ගන්න තියෙනවා. ඒකට ගියාට පස්සේ මෙතනින් මූණේ ෂේප් එක ගැලපෙන විදියට වෙනස් කරගන්න මේ විදියට. මෙතනින් එහාට යනකොට රැවුලක icon එකක් බලා ගන්න තියෙනවා. මෙතනින් ඔයාට ගැලපෙන එකක් select කරගන්න. ඒ වගේම මෙතන තව option කීපයක්ම තියෙනවා. මේ හැම එකක්ම එකින් එක විස්තර කරන්න යන්නේ නැහැ. මේ ඔප්ෂන් ටික ඉතාමත් සරලයි. ඔයාට පුළුවන් ඒ ඔප්ෂන් ටිකත් ගැලපෙනවා නම් ඇඩ් කරගන්න. ඊට පස්සේ මේ ඔක්කොම ඇඩ් කරගත්තට පස්සේ මෙතන උඩ තියෙන done කියන එක ටච් කරන්න. ඊළඟට save changes ටච් කරගන්න. ඊට පස්සේ මේ විදියට බලා ගන්න පුළුවන්. මෙතනින් next දෙන්න. ඊළඟට මෙතනින් බැක් වෙලා chat එකක් ඕපන් කරගන්න. ඊළඟට මේ පහළ තියෙන මූණක icon එක ටච් කරන්න. ඊට පස්සේ මේ icon එක ටච් කරාම ස්ටිකර් පැක් එක බලා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, යාළුවන්ටත් දැනගන්න share කරන්න. තවත් වීඩියෝවකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.